නිවැරදි තීරණ තමයි මගේ සාර්ථකත්වයට පාර කිව්වේ. විෂන්කයා විශ්වාසනීය දැක්ම. 2015ට පෙර යාපනය උතුරු පළාත ලංකාවේ වැඩිම සංවර්ධනය වෙච්ච පළාත බවට පත්. ඒ නමේ මාර්ගය කාපට් කරා. ගමේ පාරවල් ටික කාපට් කරා. කෝච්චි පාර හැදුවා. මේ ප්‍රදේශයේ ඉස්කෝල ටික ඉස්පිරිතාල ටික හැදුවා. විශාල සංවර්ධනයක් කරා විතරක් නෙවෙයි උතුරු තරුණ තරුණියන්ට රැකියා දෙන්න පටන් ගත්තා. ගොවියට පොහොර සහනාධාර දුන්නා. ධීවරයට තෙල් සහනාධාර දුන්නා. කාන්තාවන්ට ගෙදර ඉඳන් වෘත්තියක් කරගන්න, රස්සාවක් කරගන්න පුළුවන්, ආදායම් උපයන්න පුළුවන් වැඩපිළිවෙළක්, තරුණ තරුණයන්ට මොකක් හරි රස්සාවක් ගන්න පුළුවන් පරිසරය තිබුණා. හැබැයි 2015 වෙනකොට වෙනම පොරු පොරොන්දු දීලා ඔබතුමුණාසෙලව මේ දිස්ත්‍රික්කයේ මේ පළාතේ ජනතාව දෙමළ සන්ධාන රැවට්ටුවා. සම්බන්ධන අයියා අහනහන සරයි කියන්නේ ඊළඟ දීවාලි වලට උපසිදුමක් දෙනවා කියලා. හැබැයි සම්බන්ධන අයියාගේ දීවාලි තාම අවුරුදු 4ක් ගිහිල්ලා ඇවිල්ලා නැහැ. අර ඉන්දියාවේ චිත්‍රපටි නම් හැම දීවාලි වලටම අලුත් චිත්‍රපටියක් එනවා. හැබැයි සම්බන්ධන අයියාගේ 83 ඉඳන් එකම චිත්‍රපටිය එන්නේ. breaking.lk okay.